Hello food lovers. Cook with Hubby and Sudu YouTube channel එකට වෙනදා වගේ අදත් ඔයාලා හැමදෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට පෙන්නන්නේ කැඩෙන්න පුපුරන්නේ නැතුව රසට හදාගන්න පුළුවන් fish cutlet recipe එකක්. ඔයාලා අපේ වීඩියෝ එකේ අවසානය දක්වා රැඳින් සිටින්න fish cutlet හදාගන්න විදිය හරියටම අපි කියලා දෙනවා. එහෙමනම් අපි අවශ්‍ය ද්‍රව්‍ය බලමු. අපි දැන් ෆිෂ් කට්ලට් එකට අවශ්‍ය කරි එක හදාගන්න විදිය බලමු. මුලින්ම අපි භාජනයක් ලිපේ තියලා ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගෙන තෙල් මේස් හැඳි දෙකක් එකතු කරගමු. මෙතනදී අපි තෙල් මේස් හැඳි දෙකක් විතර එකතු කරගන්නේ අපේ සැමන් ටින් එකේ sunflower oil අඩංගු නිසා. දැන් හීනියට කපාගත් කරපිංච හා අවමිරිස් තෙල්ට එකතු කරගන්න. ඔයාලා කරපිංච අවමිරිස් එකතු කරගනිද්දී මේ වගේ හීනියට කපාගෙන එකතු කරගන්න. නැත්නම් කට්ලට් එක කැඩෙන්න පුළුවන්. දැන් හීනියට කපාගත්ත ලුණු ගෙඩියක් එකතු කරගන්න. ලුණු ටිකක් තෙම්පරාදු වුණාම කහ තේ හැඳි 8න් එකක් හා ගම්මිරිස් තේ හැඳි භාගයක් එකතු කරගන්න. දැන් අපි තෙම්පරාදුවට සැමන් ටික එකතු කරගමු. ඔයාලා සැමන් ටික හොඳින් කවලම් කරගන්න. දැන් අපි කෑලි මිරිස් තේ හැඳි භාගයක් එකතු කරගමු. දැන් පොඩි කරගත් අල ග්‍රෑම් 250ක් ටික ටික එකතු කර හොඳින් කවලම් කරගන්න. නැවත ගම්මිරිස් තේ හැඳි භාගයක් හා රසානුව ලුණු එකතු කරගන්න. ගම්මිරිස් එකතු කරාම කට්ලට් එකට හොඳ රසයක් තියෙනවා. දැන් අපි ලිප ඕෆ් කරගෙන මිශ්‍රණයට දෙහියුෂ තේ හැඳි භාගයක් එකතු කර හොඳින් කවලම් කර ලිපෙන් බාගමු. දැන් අපි කට්ලට් බෝල හදාගමු. ඔයාලා මේ වගේ පොඩි ප්‍රමාණ මිශ්‍රණයෙන් අරගෙන එක සමාන කට්ලට් බෝල මේ විදියට හදාගන්න. ඔයාලා කට්ලට් බෝල හදාගද්දී කට්ලට් බෝල හොඳින් සීල් කරගන්න. නැත්නම් වදිනකොට කැඩෙන්න බලනවා.
අපි දැන් කට්ලට් බෝල හදාගන්න අවශ්‍ය බිත්තර සාරුව හදාගමු. ලුණු තේ හැඳි එකක් එකතු කර ගෑරප්පුවකින් මේ වගේ හොඳින් ගසා ගන්න. දැන් කට්ලට් බෝල අරගෙන බිත්තර සාරුවේ හොඳින් දවටගෙන හොඳින් බිස්කට් කුඩු තවර ගන්න. දැන් කට්ලට් බෝල මේ විදියට නීට් කරගන්න. මේ විදියට හදාගත්ත කට්ලට් බෝල ඩබල් ක්‍රම් කරගමු. ඩබල් ක්‍රම් කරාම කට්ලට් බෝල හොඳ ක්‍රිස්පි එකට තියෙනවා. අපි දැන් කට්ලට් බෝල හදාගෙන ඉවරයි. දැන් අපි හදාගත්ත කට්ලට් බෝල මේ විදියට ගැඹුරු තෙලේ බෙදගමු. තෙල් එක හොඳින් රත් වූ පසු කට්ලට් බෝල තෙලට දාගන්න. මේ වගේ කට්ලට් බෝල වැහෙන ප්‍රමාණයට තෙල් එකතු කරගන්න. කට්ලට් ටික එකතු කරගත්තට පස්සේ හැන්ද නොදා ටික වේලාවක් බැදෙන්න දෙන්න. දැන් අපේ කට්ලට් ටික හොඳින් බෙදිලා තියෙනවා. ඔයාලා කට්ලට් ටික මේ ගානට බෙදගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත කට්ලට් ටික. ඉතින් අපේ කට්ලට් ටික ක්‍රිස්පියට රස පාටට හොඳ සුවඳට තියෙනවා. ඔයාලත් මේ වගේ ලස්සන්ට රසට කට්ලට් හදලා රස විඳින්න. ඒ වගේම තමයි අපිව සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ටර්න් ඔන් කරගන්න. තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.